3i Atlas ගැන ජාත්‍යන්තර ජනමාධ්‍ය ඔබෙන් සඟවන රහස. 3i Atlas ගේ පැමිණීම පෙරළිකාර යුගයක ආරම්භය බව මට මගේ අත්දැකීම් වලින් කියන්න පුළුවන්. ජාත්‍යන්තර ජනමාධ්‍ය 3i Atlas ගැන ඔබෙන් සඟවන රහස් මොනවාද? මේක ටිකක් ගැඹුරින් කතා කරන්න ඕන මාතෘකාවක් වුණත් ජාත්‍යන්තර ජනමාධ්‍ය 3i Atlas ගැන සාමාන්‍ය ජනතාවට ඇත්ත නොකීම නිසා, සමහර ජාත්‍යන්තර ජනමාධ්‍ය කිව්වට ජනමාධ්‍ය වලට තොරතුරු නිකුත් වෙන්නේ බලධාරීන්ගෙන් සහ අදාළ ආයතන වලින්. ඒතර අදාළ ආයතන තොරතුරු නිකුත් කරන්නේ නැත්නම් ජනමාධ්‍ය තොරතුරු දැනගැනීමේ හැකියාවක් නෑ. නමුත් ගවේෂණාත්මක මාධ්‍යවේදීන්ට මේවා පිටුපස්සේ රහස් තියෙන බව අවබෝධ කරගන්නට බැරි කමක් නෑ. ඒ කොහොම වුණත් 3i Atlas හරහා අපි දැනගන්න ඕන පණිවිඩය අපට ලැබිලා නැති බව තමයි කියවෙන්නේ.